ඇඳ මත දෙහි ගෙඩිය තබා ගැනීමේ යාමේ තරගය. ඕකේ. මම පාස් කරන දෝණි ඔයා තමයි හරි තරගය පටන් ගන්න යන්නේ. ඉක්මන් කරලා පටන් ගෙනියමු. ඕකේ. ඕකේ. අම්මට ගෙදර ගෙනනවා විලසට මෙයා දෙන හොඳම ස්ථාවරයි. හරි වෙනස් කරනා. හරි වැටුණා. වැටුණා. අම්මා අපිට එනවා තරග. මං බැලුවා මචං අහලා පුරුදු කටහඬක් වගේ සීන් එකක් තියෙන්නේ. දිනේ මල් පොළය නේද? උඩු. ඕල්ඩ් ඕල්ඩ් ඩව් වලා දිනේ වල් පොළ චිල් ගෑන්ගෝ. ඕකේ. දෙහි ගෙඩිය තබාගෙන යන්. හැබැයි මම හිතුවේ මචං මේ මෙච්චර ඔය බුරිය උඩ තියාගෙනයි කිහිල්ල ගහගෙන කිරි පොවපු ඒවයි දෙහි ගෙඩිය කටේ තියන් යන්න දෙන්නේ නැතුව වෙන මොනවා හරි කටේ තියන් යන්න දෙන්නත් තිබුණා. මට නිකමට කියන්නේ බුරිය තියලා බනිස් කවනවා. බුරිය තියලා බනිස් කවනවා දැක්කා. කිහිල්ල ගහලා කිරි පොවනවා දැක්කා. අපරාධෙන් දෙහි ගෙඩියක් කටේ තියන් යන්න. Bruh. දිනෙල්ගේ ඇටේ නෑ ඒක හරියන්නේ නෑ. උගේ එක විතරක් දීලා හරියන්නේ නෑ ඉතින්. දිනෙල් හරි විතරක් දීලා හරියන්නේ නෑනේ මං ඒකාගේ. එතන කීප දෙනෙක් ඉන්නවනේ. සරන් ටික උස්සලා කටේ තියන් යන්න දෙන්න වගේ තමයි තිබ්බේ..